ඔගොල්ලෝ අද දෙක දුවන්නේ හෙලගේ YouTube channel එකේ තවත් අලුත් video එකක් එක්ක. ඉතින් අද video එක අපි කතා කරන්න යන්නේ කිසිම app එකකින් තොරව වගේ යාළුවෝ දාන WhatsApp status download කරන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි video එකට ඊට කලින් පල්ලෙ නැති නේද ඔබට subscribe button click කරලා ඉරියව්ව පෙති තියෙන bell icon click කරොත් දිගටම අපේ YouTube channel එකේ කොද්ද ඉන්න පුළුවන් වාට. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේ WhatsApp status කිසිම app එකකින් තොරව download කරන්නේ කියලා. ඉතින් ඔයා මෙතනදී මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාගේ යාළුවෝ දාලා තියෙන ස්ටේටස් එක. එහෙම නැත්නම් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන ස්ටේටස් එක බලනවා. ඉතින් මම මෙතනදී සිලෙක්ට් කරගන්නේ වීඩියෝ එකක්. ඔයාලට ඉතින් මේක බලා ගන්න පුළුවන්. මෙන්න මේ අපි දැන් බලන වීඩියෝ එක නම් තප්පර 8ක වගේ කාලෙක වීඩියෝ එකක් තමයි වෙන්නේ. ඉතින් ඒක ඔයා මුලින්ම සම්පූර්ණයෙන් බලන්න ඉවර ගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන ඉන්ටර්නල් ස්ටෝරේජ් කියලා මේක ඕනම ෆෝන් එකක ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඒගොල්ලෝ මෙතනද ෆෝල්ඩර්ස් කීපයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. මේක පල්ලෙහාම තියෙන ෆෝල්ඩර් එක බලා ගන්න පුළුවන් WhatsApp කියලා ෆෝල්ඩර් එක. ඒකට අහම ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා මීඩියා කියලා ෆෝල්ඩර් එක. මීඩියා ෆෝල්ඩර් එක උඩ තමයි ස්ටේටස් කියන ෆෝල්ඩර් එක තියෙන්නේ. ඉතින් මේ ස්ටේටස් කියන ෆෝල්ඩර් එක සමහරවිට බලා ගන්න බැරි. ඒ හින්දා ඔයාගේ my files වල settings වලට යන්න මේ විදිහට ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ තියෙනවා show media files සහ show hidden files කියලා ටික් දෙකම enable කරගන්න නිල් පාටත් ටික් දෙක. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ නැවත status ෆෝල්ඩර් එකට අවිලා මේ විදිහට ඔයාගේ status ටික බලා ගන්න. ඒ කියන්නේ මේ වෙනකොට ඔයා බලා දෙන status තමයි මේ තියෙන්නේ. ඒ වගේම පල්ලෙහාට ගියාම අපි කලින් බලපු video එකත් මේ විදිහට අපිට play කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් කරන්න ඕනේ මෙන්න මෙතන මේ hide කරලා තිබ්බු මේ video ටික අපි ගන්න ඕනේ කෙලින්ම අපේ internal storage එකට. එහෙම නැත්නම් gallery එකට. ඒ කියන්නේ අපිට share කරන්න පුළුවන් විදිහට. ඉතින් මම මෙතන දැන් copy කියන button එක click කරනවා. ඊට පස්සේ මම නැවතත් back යනවා. back එකට ගිහිල්ලා හරියටම internal storage එකට ආයෙනවා අපි කලින් video එකේ ආපු විදිහටම. ඊට පස්සේ අවිලා internal storage එකෙන් ඒක paste කරනවා. එහෙම නැත්නම් ඒක අතාරිනවා. ඉතින් එතනදී ඔයාලා බලා ගන්න පුළුවන් වීඩියෝ එක ප්ලේ වෙනවා. ඒ කියන්නේ ඔයගේ ගැලරි එකත් මේ වෙනකොට මෙන්න මේ වීඩියෝ එක සාමාන්‍යයෙන් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි කතා කරේ කොහොමද WhatsApp status එක ලේසියෙන්ම download කරගන්න කියලා කිසිම app එකක් use කරන්නේ නැතුව. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තොත් අනිවාර්යෙන් පල්ලේ comment section එකේ comment කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. අනිවාර්යෙන් ඔයගේ නොදන්නා යාළුවන්ට දෙන කන්ට වීඩියෝ එක share කරන්න. ඒ වගේම අපේ YouTube channel එකත් අමතක නොකරම subscribe කරලා එහා පැත්තේ bell icon click කරලා channel එකට පොඩි support එකක් දෙන්න. එහෙනම් ඉතින් මේ වගේ තව tutorial එකකින් ඒ වගේම tech unboxing එකකින් ඉක්මනටම හම්බෙමු ඔයාලා හැමෝටම. සුබ දවසක්.